හායි යාළුවනේ. අද මම ඔයාලට කියලා දෙන්නේ Photoshop භාවිතා කරලා කොහොමද ෆොටෝ එක බෑග්ග්‍රවුන්ඩ් එකක් කරි අපිට කැමති ඕනම තැනක් කරි නිවැරදිව black and white කරගන්නේ කොහොමද කියලා තමයි මම අද ඔයාලට කියලා දෙන්න යන්නේ. ඉතින් මේක ඉතා සරලයි. නමුත් මේ වගේ පොඩි දේවල් ඉගෙන ගත්තම ඕගොල්ලන්ට ඉස්සරහට ඉතා ලොකු ප්‍රොජෙක්ට් එකක් කරගැනීමේ හැකියාවක් තියෙනවා. අපි බලමු ඉස්සෙල්ලම කොහොමද මේක කරන්න කියලා. ඉස්සෙල්ලාම අපි මෙතන ෆොටෝ එකක් යොදා ගමු. ඉතින් මම මෙතන පික්චර් සිලෙක්ට් කරනවා. ඊට පස්සේ අපිට පුළුවන් මේ ෆොටෝ එක දිස් කරගන්න. ඊට පස්සේ අපිට දැන් ඕනේ මේකේ මේ තියෙන බෑග්ග්‍රවුන්ඩ් එක black and white කරගන්න. ඊට ඉස්සෙල්ලා අපි කරන්න ඕනේ මේකේ control plus J වල new layer එක මේ බෑග්ග්‍රවුන්ඩ් එකට සමාන layer එකක් හදා ගන්න ඕනේ. ඒක අපිට තවත් විදිහකට කරන්න පුළුවන්. මේ බෑග්ග්‍රවුන්ඩ් එක ක්ලික් කරලා මෙන්න මෙතන තියෙන මේ create new layer එකෙන් ක්ලික් කරාම එකට හා සමාන එකක් එන්නේ නැහැ. හැබැයි නිකන් layer එකක් එන්නේ. ඒක කරන්නේ මේ level කියලා duplicate layer දුන්නම background copy කියලා එනවා. ඒකෙන් අපිට පුළුවන් background copy වගේ එකක්ම එතන copy එක හදා ගන්න. ඊට වඩා ලේසි මේ මම කලින් කිව්වා වගේ ක්ලික් කරලා මේක ක්ලික් කරලා control plus J වුවම අපිට පුළුවන් new කියන්නේ layer එකක් හදා ගන්න. ඊට පස්සේ අපි කරන්න ඕනේ මේක ඉස්සෙල්ලාම මගේ මේ ඉස්සරහා තියෙන රූපේ කපා ගන්න ඕනේ. ඒකට කරන්නේ මෙතන මම ගියේ ටියුටෝරියල් එකේදී කිව්වා quick selection tool එකෙන් අපිට මේක select කරගැනීමේ හැකියාවක් තියෙනවා. ඒ වගේම යාළුවනේ අපිට පුළුවන් මෙන්න මේ pen tool එක භාවිතයෙන් මෙන්න මෙතන මේ තියෙන මේ pen tool එක භාවිතා කරලා අපිට පුළුවන් මේක කට් කරගන්න.
හරියටම ඊට පස්සේ අපිට පුළුවන් මේක නිව් ලේයර් එකට අපි දැන් මේ කපාගත්ත එක නිව් ලේයර් එකට පේස්ට් කරගන්න. ඒකටත් control plus J ගුවම මෙතන මොනවද පේනවා මෙතන ඒ වගේම එකක් transparency උනේ අපිට දිස් වෙනවා. ඊට පස්සේ අපි මෙන්න මේ layer 1 කියන එක ක්ලික් කරලා ඔයගොල්ලන්ට පේනවා මෙන්න මෙතන තියෙනවා මෙතන නිකන් අර සර්කල් එකෙන් භාගයට පාට කරපු රූපය එන්නේ ක්ලික් කරලා අපිට පුළුවන් මෙන්න මේකේ තියෙන black and white කියන ඔප්ෂන් එක තෝරන්න. ඊට පස්සේ ඔයගොල්ලන්ට පේනවා මේක automatically black and white වෙලා තියෙනවා. ඊට පස්සේ ඉතින් ඕගොල්ලන්ට පුළුවන් මෙන්න මේකේ තියෙන මේ කලර්ස් එහෙම එහාට මෙහාට කරලා මේකේ තියෙන වර්ණය වෙනස් කරගන්න, රොන්ඩේ වර්ණය වෙනස් කරන්න පුළුවන්. ඒ වගේ ගොඩක් දේවල් මේකෙන් කරන්න පුළුවන්. අපි බලමු ඉස්සරහා වීඩියෝ වලදී කොහොමද ඒවා හරියට කරගන්න කියලා. ඉතින් මේක තමයි අපේ අවසාන අවුට්පුට් එක.